අයවමුදේ අපි සම්බන්ධ වෙන්නේ 2026 දරුවන් එක සාකච්ඡා කරන ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවේ වැදගත් සිද්ධාන්ත කිහිපයක් සාකච්ඡා කරගන්න. right. ඒකෙපිට අපි MCQ 18ක ප්‍රමාණයක් තමයි සාකච්ඡා කරගන්න බලාපොරොත්තු වෙන්නේ අද පුතේ. ටිකක් වැදගත් සැලකිය යුතු MCQ ප්‍රමාණයක් තියෙනවා. සම ප්‍රශ්න අංක ටික මෙතනින් දාගන්නම් පුතේ. ඔයාලා පේපර් එක කරලා තියෙන්න ඕන. අඩුපාඩු හදාගෙන හරි වැරදි දාගෙන විවරණයක් කරගන්න කරනවා. right. පළවෙනි ප්‍රශ්නේ පුතේ ගම්‍යතාවයේ ඒකකයක් අහන මොකද්ද වෙන්නේ කියලා. ගම්‍යතාවයේ ඒකකය. ගම්‍යතාවය කියන පුතේ ස්කන්ධය ගුණ කිරීම ප්‍රවේගය. එතකොට මේකේ කොහෙවත්ම දැන් උත්තර ගත්තොත් එහෙම 2 වැරදි 3 වැරදි බලයක් 4 වැරදි වැරදි උත්තර අංක 1 නිව්ටන් තත්ත්වය. ඒක පුතේ අපි ගන්න මෙහෙමයි. පුතේ F කියන එක නා බලය සමානයි ඩෙල්ටා MV බෙදීම T කියලා තියෙනවා. ඩෙල්ටා MV කියන්නේ පුතේ ගම්‍යතාවයම තමයි. ගම්‍යතා වෙනස කියන අදහස. ඩෙල්ටා කියන්නේ වෙනස කියන එක කියනවා. F වතාවක් T වලින් එන්නේ පුතේ ගම්‍යතා වෙනස. එන ගම්‍යතාවයක් එන්නේ. ගම්‍යතාවයක් කියන්නේ පුතේ මෙයා බලයක් මෙයා තත්පර. එහෙනම් නිව්ටන් තත්පර කියලා ගන්න පුළුවන්. උත්තරාංක 1. උත්තරාංක 1. පැහැදිලිද? ඊට පස්සේ තාප සන්නයතාවයේ SI එකක වෙන්නේ. ඉතින් ඒව නැද්ද සමමිති පාඩම් කරගන්න වෙන ඒවා. තාප සන්නයතාවය කියන පුතේ Q dot එක සමානයි KA ඩෙල්ටා T ට බෙදීම L. මෙන්න මේ ඩෙල්ටා T කියන පුතේ උෂ්ණත්ව වෙනස. මෙන්න මේක තමයි කියන පදේ. මේ දින ශීඝ්‍රතාවය, ශ්‍රමතාවය, වොට්. වොට් මෙයා K තමයි හොයන්න යන්නේ. ඒ කියන වර්ගඵලය m වර්ග. මේ දින උෂ්ණත්ව වෙනසක් කෙල්වින් වලින් මනින්නේ. දිගක් නේද මීටර වලින් මනින්නේ. මෙයාට මෙයා කවරේ මේකක් ඉතිරි. එහෙනම් කේවල මාන සමානයි වොට් යටනොටදී m ඍණ 1 k ඍණ 1 බවට පත් වෙනවා. තේරුණාද? වොට් මීටරයට කෙල්විනයට උත්තරාංක 1 කියලා ගන්න. උත්තරාංක 1. පැහැදිලිද කියලා අදහස. උත්තරාංක 1. ප්‍රශ්නාංක 3 පෘෂ්ඨිකාදිතීය මාන. ඒවනම් බලන්න වෙනවා. පෘෂ්ඨිකාදිතීය F සමානයි TL කියන සමීකරණය මම ගන්න මෙන්න මෙයා තමයි පෘෂ්ඨිකාදිතීය කියන්නේ. එහෙනම් බලය බෙදීම දිගක් නේ. එහෙනම් කොච්චරද? නිව්ටන් මීටරයට. මාන අපෙන් අහන්නේ. එහෙනම් ml t ඍණ 2 බෙදනවා නේද? මීටර කියන්නේ දිගක් L. කොච්චරද? mt ඍණ 2 බවට පත් වෙනවා. mt ඍණ 2 mt ඍණ 2 mt ඍණ 2 උත්තරාංක 1. උත්තරාංක 1. ප්‍රශ්නාංක 4 පහසදා බෞද්ධ රාශියකින් කවරක මාන රහිතද? මාන නැති කට්ටිය කවුද කියලා බලන්න. සාපේක්ෂ ඝනත්වයට මාන නැහැ, වික්‍රියාවට මාන නැහැ, කෝණයට මාන නැහැ, කාර්යක්ෂමතාවයට මාන නැහැ. එහෙනම් මොකද වෙන්නේ? සාපේක්ෂ ඝනත්වයටත් නැහැ, වික්‍රියාවටත් නැහැ, විද්‍යුතීය බෙදීම මුල්ගේ නැහැ, කාර්යක්ෂමතාවයත් නැහැ, කෝණ වලටත් නැහැ. එහෙනම් මොකද වෙන්නේ? සියලුම වෙනත් ප්‍රතිචාරය. උත්තරාංක 5. උත්තරාංක 5. පැහැදිලිද? ප්‍රශ්නාංක 5 පහසනා රාශීන් පහෙන් කවරක් මාන අනෙක් අතරේ වෙනස් වන්නේද? ශක්තිය, ඒකී ස්කන්ධේ ගම්‍යතාවය, ආරෝපණය හා ගුණිතයේ විභවය, ඒකීය ශේෂ්ත්‍ර බලයක් මත බලය, ඒකසම බලය, පීඩනයක්, ඒකී පරිමාවක ශක්තිය, පරිමාවක ශක්ති ප්‍රමාණය, ඒකක පරිමාවක ශක්ති ප්‍රමාණය. එනමුද ඒකක පරිමාවක ශක්තිය කියන්නේ ml නේද? ශක්තිය කියන්නේ ml වර්ග t ඍණ 2. ඒක වෙනවා පරිමාවය L ගණේ. ඒතර එන්නේ m L ඍණ 1 t ඍණ 2. ඒකක පරිමාවක ශක්තිය. සමීකරණ හදාන්න පුරුදු වෙනවා. අර වඩම් කරොත් අමාරුයි කියලා නතර ගන්න බෑ. ඒකයි වෙන්න ඕනේ. ඒතර එක පීඩනයේ මාන එන්නේ ඒකී ස්කන්ධේ කෝණික ගම්‍යතාවය. කෝණික ගම්‍යතාවය කියන්නේ මොකද්ද? නේද? රේඛීය ගම්‍යතාවයේ ගුණය. ඒකී ස්කන්ධය කියන්නේ මේක ස්කන්ධේ බෙදන්න ඕනේ. ඒකී ස්කන්ධේ කෝණික ගම්‍යතාවය. එහෙනම් LT ඍණ 1 ගුණ කරනවා L වලින්. එහෙනම් කවුද එන්නේ? L වර්ග T ඍණ 1 කියලා. එන එක වැරදි. උත්තරාංක 3 එන්නේ. උත්තරාංක 3. පහයි. පහසදන් කවරක් ව්‍යුත්පන්න ඒකකයක් වේද? ව්‍යුත්පන්න ඒකකයක් වේද කියලා අපෙන් අහනවා. හරි. ව්‍යුත්පන්න ඒකකයක් වේද කියලා අපෙන් අහන්නේ. උත්තරාංක 5 නිව්ටන් කියන එක. බලය කියන්නේ රාශිය. බලයමාන F ද දිගයමාන L ද ප්‍රවේගයමාන L ද නම් ගම්‍යතාවය අපෙන් අහන කවුද කියලා.
ගම්ම්‍යතාවය අපෙන් අහන පොඩි කියලා. රයිට් වැඩේ ගොඩනේ. ගම්ම්‍යතාවය ගන්න ගියාම එතන දන්න පොතේ අපි බලයමාන F ද දිගයමාන L ද ප්‍රවේගයමාන F ද නම් ගම්ම්‍යතාවය අහන කොච්චරද? ගම්ම්‍යතාවය මොමන්ට් P කියලා අපි ගමු. P වල මාන අපිට ලියන්න ඕන කාගෙන්ද පොතේ? F වලයි L වලයි V වලයි. F වලයි L වලයි V වලයි. අපි කරන්නේ රදාවන සාධකත් එක්ක ලියනවා. P කියන ගම්ම්‍යතාවය එහෙනම් M LT ඍණ 1 සමානයි. F කියන බලය MLT ඍණ 2 A බලය. L කියන්නේ දිගක් ඒකේ V බලය. V කියන්නේ ප්‍රවේගයක් LT ඍණ 1 C බලය. පැහැදිලිද? C බලය. එතර මොකද එන්නේ? හරි නේද? කොහොමද? එහෙනම් මෙතන M LT ඍණ 1 සමානයි. M වල A මම දෙක පට කරලා ලියන් යන මෙතන. L වල A T වල ඍණ 2යි A. L වල B L වල C T වල ඍණ C. එහෙනම් MLT ඍණ 1 සමානයි. M වල A පාද සමාන කට්ටිය. T වල C නේද? ඍණ 2යි A. හරි නේද? L වල A ධන B ධන C. එහෙනම් මෙතනින් ගත්ත අපි A සමාන 1යි. M වලින් ගන්න පුළුවන්. නේද? හරි. T වලින් ගත්තොත් එම් T ඍණ 1 සමානයි T ඍණ C ඍණ 2යි A. අපල ගියාම 1 සමානයි C ධන 2යි A. ඒතර A කියන්නේ 1යිනේ. 1යි මෙහෙනාම C සමානයි ඍණ 1ක් වෙනවා. C ඍණ 1ක් වෙනවා. ඒතර L ගත්තොත් එහෙම L වල 1 සමානයි. L වල A ධන B ධන C. ධන දෙක මෙහෙනාම ඍණ 2ක් වෙනවා. මෙහාට මෙහා කපලා ගියාම 1 සමානයි. 1 ධන B ඍණ 1. මෙයාට මෙයා කපලා ගියාම B සමාන 1යි. එහෙනම් මොකක්ද දෙන්න ඕන? F FLV නේ. FLV වල ABC A 1යි B 1යි මෙයා ඍණ 1යි. එහෙනම් මොකක්ද දෙන්න ඕන? F 1යි L 1යි V ඍණ 1යි. උත්තරාංක 2. උත්තරාංක 2. හතර උත්තරාංක 2යි. ප්‍රශ්න කරමු විතර හරියන ඔය ටික. ඊට පස්සේ 1 මිලිමීටරයක් 1 කිලෝමීටරයක් අනුපාතයක් ලෙස ප්‍රකාශ කළ විට 1 මිලිමීටර එකක් 1 කිලෝමීටර එකක් ලෙස ප්‍රකාශ කළ විට කියලා පෙන්නනවා. ප්‍රකාශ කළ විට පෙන්නනවා. අනුපාතයක් නිසා 1 මිලිමීටර බෙදීම 1 කිලෝමීටර. ඒ කියන්නේ 10 ඍණ 3 මීටර බෙදීම 10 ධන 3යි මීටර. ඒ කියන්නේ කොච්චරද? 10 බල 6ක් බවට පත් වෙනවා. 10 බල 6ක්. 10 බල 6ක් කියන්නේ උත්තරාංක 5 කියලා ගන්න. උත්තරාංක 1 තියෙන බෙද ඍණ 6 කියලා තියෙනවා. එක්තරා ප්‍රදේශයකදී රථ වාහන වේග සීමාව 72ක් වේ. මේ ms ඍණ 1 පුළුවන් නේ 18න් 5න් ගුණ කරා 20යි ms ඍණ 1යි. උත්තරාංක 4. 10. උඩුකුරු දරපුමේ මාන. උඩුකුරු දරපුම කියන්නේ පොතේ බලයක්. බලයේ මාන පොතේ කොච්චරද? mlt ඍණ 2. උත්තරාංක 2. 11ට. කේන්ද්‍ර අபிසාරී බලය. බලය කියන්නේ කොහොමත් බලයක්. බලයේ මාන කොහොමද පොතේ? mlt ඍණ 2. 4. පැයට කිලෝමීටර තත්පර මීටර කිරීමට මොකද අපි කරන්න ඕනද? 18න් 5න් කියලා මම අතල වෙන්නේ නේද? ගීසදී කලින් වීඩියෝ එකේ. මොකද කරන්න ඕන? පැයට කිලෝමීටර ms ඍණ 1 කරන්න. නේද? මොකද අපි කරන්න ඕන? කිලෝමීටර බෙදීම පැය. ඒ කියන්නේ 10 බල 3යි මීටර බෙදීම පැය කියන්නේ 3600යි. තත්පර. ඒ කියන්නේ 1000 බෙදීම 3600යි. ms ඍණ 1 වෙනවා. 1000න් ගුණ කළා 3600 බෙදන්න. 1000න් ගුණ කළා 1000 බෙදීම 3600න් ගුණ කළා. උත්තරාංක 7. උත්තරාංක 7. පහත කුමන එකකමෙන් ද්‍රවයක දුෂ්ටාවීතා සංගුණකය මැනී හැකිද කියලා වෙනවා. දුෂ්ටාවීතා සංගුණකය. දුෂ්ටාය සමාන මොකක්ද? kg m ඍණ 1 s ඍණ 1. එතකොට අපිට ග්‍රෑම් m s ඍණ ගන්න පුළුවන් ග්‍රෑම් සෙන්ටිමීටර ගන්න පුළුවන්. හරි. නේද? ඊට පස්සේ අපිට පුළුවන් මෙහෙම ගන්න. අපි ඔය සමීකරණ f සමානයි IFI නීටා RV මෙයාම ගන්න පුළුවන්. නිව්ටන් මෙයා මීටරයට s ඍණ ධන 1ක් නේද? ඕනේදී නීටා RV ඕනේදී. ඒතර මෙයාට මෙයා කපලා ගියාම ඔන්නෝමත් ගන්න පුළුවන්. නිව්ටන් s කියලා ගන්න. ඒ වෙන තත්පර කියලානේ. මෙතන ms ඍණ 1නේ. යාට රියෝ ඩ්‍රාමා එන්නේ sorry නිව්ටන්
m ඍණ 2 s 1 කියලා ගන්න. එහෙම උත්තරයක් තියෙද බලන්න. එහෙම උත්තරයක් නිව්ටන් s කොහොමද තියෙන්නේ? right. එතකොට අපිට ගන්න පුළුවන් මොකෙන්ද? මැනිය හැකිද කියලා අපෙන් අහන්නේ. ඒ කියන්නේ මැනිය හැකිද කියලා අපෙන් අහන්නේ. එහෙනම් මොකද ගන්න පුළුවන්? ග්‍රෑම් මීටර ගන්න බෑ. උත්තරාංක 4ෙන් ගන්න පුළුවන්. ඉතින් 4 වැරදි වගේ. නෑ පුළුවන්. ග්‍රෑම් සෙන්ටිමීටර වලින් s ඍණ 1 මේ දුර මැල්ල දෙන කොහොම හරි ඒවෙන් තමයි මෙතන ගන්න. ඒක ප්‍රශ්නයක් නෑ. උත්තරාංක 4. කෝණික චලිතය දෙන වස්තුවක් මත ක්‍රියා කරන ව්‍යාවර්තයට ප්‍රතිසම උත්තරා චලිතයේ භෞතික රාශිය වන්නේ. ව්‍යාවර්තය කියන්නේ බලයක්. බලය වගේ රේඛීය දෙක දෙක ලැබෙන්නේ කවුද පුතේ? නේද? ව්‍යාවර්තය කියන්නේ නේද? කේන්ද්‍ර මේ බල ගූර්ණයක්. බල ගූර්ණක ලැබෙන රාශිය කවුද පුතේ? බලයක් වෙනවා. උත්තරාංක 4. ඒ පුතේ සාමාන්‍ය තීරය. ඒ කියන්නේ ව්‍යාවර්තය කියන්නේ පුතේ බල ගූර්ණයක්. භ්‍රමණ චලිතයේදී මොකක් හරි වස්තුවක් චලිත වෙන බල ගූර්ණයක් නෙවුන කැරකෙවෙන්නනේ. රේඛීය චලිතයේදී කැරකැවීමක් නෙවෙයි ඉස්සරහට යාමක්. ඒ කියන්නේ මොකද වෙන්නේ? බලයක්. ඔයාලා දන්නවනේ බලය අරක් දක්වලා දෙනවා. නිශ්චල වස්තුවක් චලනය කිරීමට හෝ චලන වෙන වස්තුවක් නිශ්චල කිරීමට හෝ චලනය වන වස්තුවක චලිත දිශාව වෙනස් කිරීමට බාහිරින් යෙදිය යුතු කාර්යය තමයි මොකක් කියලා අපි කියන්නේද? නේද? බල නේද? බලය කියලා අපි කියන්නේ නේද? right. එවනම් ප්‍රශ්න නැවතී හම්බ වෙන පාඩම් වලදී. රේඛීය ගම්‍යතාවයේ කෝණික ගම්‍යතාව අනුපාතය. right. ඔයාලා ඉතින් හදලා බලන්න දැන් දෙකම දන්නවනේ. රේඛීය ගම්‍යතාවයේ කෝණික ගම්‍යතාවයේ කියන අදහස් දෙක බලන්න ඉහලා. L ඍණ 1 කියන්නේ. L ඍණ 1 L ඍණ 1 උත්තරාංක 4 16 පහසදන් කවරයකර රාශිවල මාන සමාන වේද කියලා අපි අහනවා. සමාන මාන තියෙනවා අපි අහන්නේ මොනවද කියලා. හරිද? මාන සමාන වේද කියලා අපි අහන්නේ. මොකේද වෙන්නේ? මාන සමාන කට්ටිය ගුරුත්වාකර්ෂණ විභවයේ තියෙනවා නෑ. ඒකට කියන්නේ ගුරුත්වාකර්ෂණ කියන්නේ ඒකක ස්කන්ධයක් රැගෙනීමේදී විතර ඒක ආරෝපණයක් රැගෙනීමේදී. බෝල්ට්ස්මාන් නියතය සාරවත්‍ර වායු නියතය. බෑනේ. නේද? R බෙදීම NA කියන එකට තමයි බෝල්ට්ස්මාන් නියතය කියලා කියන්නේ. ඔන්න ඔය කතාව ගන්න. නිසා ගන්න බෑ. හරි. හරිද? ප්‍රශ්න 15ක ප්‍රමාණයක් තමයි පුතේ සාකච්ඡා කරගෙන බලාපොරොත්තු වෙන්නේ. අනිත් කොටස් ටික ටිකක් ඔයාලට සාපේක්ෂව දැනට අමාරුයි තියෙන ප්‍රශ්න ටික. 18ක් වෙනකන් තියෙන ඒවා. ඊටසේ වැඩි හිතන්න එපා. මේ පේපර් එක සම්පූර්ණ කරන්න 28ක් ප්‍රශ්න තියෙනවා. අවශ්‍ය ටික සාකච්ඡා කරලා අනිත් ටික සාකච්ඡා කරන්න අවශ්‍ය නැහැ. මොකද මේ ටිකක් සංකීර්ණ වැඩි ගැඹුරු වැඩි කරුණු ටික ඉස්සරහට යද්දී ඔය ටික හම්බ වෙනවා. ඒ නිසා බය නැතුව වැටි කරන් යන්න. right. එහෙනම් ප්‍රශ්න 15ක් සාකච්ඡා කරා 18ක් නැතුව. හරි. එහෙනම් ඔය ටික බලන්න මහන්සියලා වැඩ කරමු පුතේ. අද රොයි ක්‍රස්ටි කොච්චරයි එහෙනම්. ඔයාලා හැමෝටම උත්සරණයි. අයිබෝන්.